හයි හයි බජට් එකට සෙට් වෙන ස්ට්‍රීට් ෆුඩ් කන්න පුළුවන් තැනක් ගැන කියන්නද? යමුකෝ එහෙනම් මාත් එක්ක. අපි අද ගියේ කිරුළපනේ ශක්ෂුකා ෆුඩ් පාර්ක් එකේ තියෙන ට්‍රීට්ස් ඔන් වීල්ස් කියන ෆුඩ් කෝට් එකට. අපි මෙතනට ගියේ චොකෝ ෂොට්ස් ගන්නවා කියලා හිතාගෙන වුණාට එතනට ගියාට පස්සේ තව තව කෑම ජාති අපි try කරලා බැලුවා. මුලින්ම අපි ගත්තේ මෙයාලගේ හලාල් ස්නැක් පැක් එක. ඊට පස්සේ ස්පැගටි බෝල් එකකුත් ගත්තා. තව ටර්කිෂ් පයිඩ් පීට්සා රෙගියුලර් සයිස් එකකුයි චොකෝ ෂොට්ස් දෙකකුයි මෙයාලගෙන් අපි try කරලා බැලුවා. මෙතන හොඳ ඩයිනින් ස්පේස් එකක් තියෙන නිසා ඔයාලට පවුලේ අයත් එක්ක යාළුවොත් එක්ක කපල් එකක් විදිහට වුණත් ඇවිල්ලා කෑම බීම රස බලන්න පුළුවන්. හැබැයි ටර්කිෂ් පයිඩ් පීට්සා එක නම් අපිට එච්චර සෙට් වුණේ නැහැ. ඒ වුණාට හලාල් ස්නැක් පැක් එක නම් ඊට සාපේක්ෂව හොඳට තිබ්බා. Grill chicken, fries, මොසරෙල්ලා චීස් ඒ වගේම සෝසුත් ඇඩ් කරලා. මං මෙතනින් වැඩිපුරම කැමති වුණේ මේ ස්පැගටි බෝල් එකට. ඒක නම් පුදුම රහයි. ඔයාලත් ගියොත් මේක අනිවාර්යෙන් try කරලා බලන්න. ෆ්‍රෙන්ඩ්ස් මේක තමයි රහ. ඉතින් මේ වගේ බජට් ප්ලේසස් ගැන දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.